මේ ශ්‍රී ලංකාවේ ජංගම දුරකථන සමාගම් මගින් ලබා දෙන ඩේටා සම්බන්ධයෙන් දැනට ඩයලොග් ආයතනයෙන් GB 6ක් ගිගාබයිට් 6ක් සඳහා රුපියල් 515ක මුදලක් අය කරනවා. ඒ වුණාට අපි ගත්තොත් YouTube, Instagram, WhatsApp, Facebook සඳහා අන්ලිමිටඩ් පැකේජ් එකක් දෙනවා රුපියල් 797කට දවස් 30කට. ඒ කියන්නේ දවස් 30ක් ඕන තරම් බලන්න පුළුවන් මේ YouTube, WhatsApp, Instagram, Facebook රුපියල් 797 පැකේජ් එක. ඉතින් මං හිතන්නේ මේ වගේ Google එකටත් මේ සමාගම් මෙවැනි පැකේජ් එකක් දෙන්න උනන්දු කළ යුතුයි. උදාහරණයක් හැටියට දවස් 30කට අන්ලිමිටඩ් Google රුපියල් 1000කට එවැනි පැකේජ් එකක් වගේ පැකේජ් එකක් දුන්නොත් ගොඩක් වෙලාවට පාසල් වල සිසුන් පර්යේෂණ කරන අය, ඒ වගේම ඩේටා ගැන විශේෂ උනන්දුවකින් වැඩ කරන Google එකත් එක්ක වැඩ කරන අයට ඒක විශාල උදව්වක් වෙනවා. ඉතින් මම මේ ගැන අවධානය යොමු කරන්න කැමතියි රජයේ.